සුබ දවසක්. ඉතින් ඔන්න අදත් ඔයාලා හැමෝම ජානකීස් කිචන් මගේ YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලට අරගෙන ආවේ Salmon En Croute හදන විදිහ. ඉතින් crust එකක් ඇතුලේ කියන එක තමයි මේ ප්‍රංශ භාෂාවෙන් En Croute කියලා කියන්නේ. ඉතින් මේ වෙලාවේදී නම් puff pastry එකක් ඇතුලේ කියන එක තමයි අදහස් වෙන්නේ. ඉතින් මේකේ තියෙන චීස්, සුදු ලුණු, නිවිතිය මිශ්‍රණය ටෙන්ඩර් සැමන් ෆිලේ එකට පරිපූර්ණ සමතුලිතතාවයක් ගෙනල්ලා දෙනවා. ඉතින් මේ Salmon En Croute නම් ඉහළින් තියෙන රාත්‍රී භෝජන සංග්‍රහයකට කිසිම බයක් නැතුව අරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ රසත්. අපි එහෙනම් වැඩි වෙලාවක් ගන්න නැතුව මේ Salmon En Croute හදන්න අවශ්‍ය කරන්නේ මොනවද, හදන්නේ කොහොමද කියලා බලමු. සැමන් ෆිලේ එක මේ වගේ ටිකක් මහතට අඟල් 3ක 3.5ක ප්‍රමාණය වගේ පළල කෑලි හිටින විදිහට කැපුවා. මේ පැකට් එකේ puff pastry sheet දෙකක් තියෙනවා. අඟල් 10-15 ප්‍රමාණයෙන් එකක් අරගන්නවා. Panko bread crumb, baby spinach, cream cheese, Parmesan cheese, ලුණු රතු ලුණු ටිකක් මේ වගේ හීනේට කෑලි කපලා අරගත්තා. සුදු ලුණු බික් කීපයක් හීනේට chop කරලා අරගෙන තියෙනවා. olive oil, රස ප්‍රමාණයට ගම් මිරිස් කුඩු, dill ටික අවශ්‍ය වෙනවා. හොඳින් බීට් කරලා ගන්න බිත්තරයකුත් අවශ්‍ය වෙනවා. මට ඒක ඔයාලට කියන්න අමතක වුණා. හොඳට හොදලා පේපර් ටවල් එක dry කරපු සැමන් මාළු වලට ලුණු ටිකකුත් ගම්මිරිස් කුඩු ටිකකුත් දාලා සීසනින් කරනවා. සැමන් මාළු එක මේ වගේ දෙපැත්ත හරවලා අපි දෙපැත්තම ලුණු ගම්මිරිස් දාලා සීසනින් කරනවා. ඊළඟට ස්පිනිච් ටික හදන්නේ කොහොමද කියලා බලමු. ඉතින් ස්පිනිච් ගන්නකොට මේකට බේබි ස්පිනිච් ගන්න ඕනේ. මෙන්න මේ වගේ බේබි ස්පිනිච් කොලේ පිටින්ම අරගන්න. ස්පිනිච් ටික හදන්න මීඩියම් හයි හීට් එකේ ඔලිව් තෙල් මේස හැන්දක් වත් වෙන්න තියෙනවා. ඔලිව් තෙල් ටික රත් වෙනකොට හීනීට කපපු රතු ලුණු ටිකත් මින්ස් කරපු සුදු ලුණු ටිකත් දානවා. මේකට ලුණු පිංචිහෙකුත් දාලා විනාඩි 5ක් විතර ලුණු වල පාට වෙනස් වෙනකල් කලවම් කරනවා. සුදු ලුණු වලින් හොඳ සුවඳක් එනකොට බේබි ස්පිනිච් ටික දානවා. මේ බේබි ස්පිනිච් වල පාට වෙනස් වෙලා තද කොළ පාටක් ඇවිල්ලා මෙලෙක් වෙනකල් විනාඩි කිහිපයක් හොඳින් කලවම් කරනවා. බේබි ස්පිනිච් ටික මෙලෙක් වෙලා මේ වගේ තද කොළ පාට වෙනකොට ෆ්‍රෙෂ්ලි ග්‍රේට් කරපු පාර්මසන් චීස් ටිකත් ක්‍රීම් චීස් ටිකත් එකතු කරනවා. චීස් ටික මෙල්ට් වෙලා බේබි ස්පිනිච් එක එකතු වෙනකල් හොඳින් කලවම් කරනවා. චීස් ටික මෙල්ට් වෙලා ස්පිනිච් එක කලවම් වෙනකොට සැර ප්‍රමාණයට ගම්මිරිස් කුඩුත් රස ප්‍රමාණයට ලුණුත් එකතු කරනවා. Dried Dill තෙහෙඳි භාගයකුත් එකතු කරනවා. මේ ටික හොඳින් කලවම් කරනවා. Panko bread crumb කෝප 3න් එකකුත් එකතු කරලා හොඳින් කලවම් කරලා ලිප ඕෆ් කරනවා. puff pastry sheet එකෙන් කොටසක් අරගෙන මාළු කෑල්ල වැහෙන්න ඔතන්න පුළුවන් ප්‍රමාණයට තුනී කරලා සැමන් මාළු කෑල්ල තියලා ඊට උඩින් අපි අර කලින් හදපු ස්පිනිච් චීස් මිශ්‍රණය දානවා.
ඊළඟට මේක මෙන්න මේ විදිහට puff pastry sheet එකෙන් ඔතනවා. ඊළඟට පිහියක් අරගෙන මෙන්න මේ වගේ ලයිට්ව කට් එකක් දානවා. ඉතින් මම පොඩි ලස්සන කොටු ඩිසයින් එකක් එන්නේ මේ වගේ කොටු කොටු වෙන්න කට් කරනවා. ඉතින් මේ විදිහට ඉතුරු ටිකත් හදනවා. ඉතින් මේක එතුවහම සීල් කරන්න අවශ්‍ය වෙන්නේ කෙරවල යටට හිටින විදිහට බේකින් ට්‍රේ එකේ තියෙනවා. ඊළඟට බිත්තරයක් හොඳින් විස්ක් කරනවා. හොඳින් විස්ක් කරපු බිත්තරේ මේ පේස්ට්‍රි වටේට තවරනවා. ෆැරන්හයිට් 400ට ඒ කියන්නේ සෙල්සියස් 204ට ප්‍රීහීට් කරපු oven එකේ විනාඩි 25ත් 35ත් අතර වෙලාවක් උඩ golden brown වෙනකල් බේක් කරනවා. ඉතින් මේ salmon en croute එක බේක් වුණාම මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. ඉතින් වටේට හොඳට ක්‍රිස්පි වට ඇතුළ soft වට තමයි තියෙන්නේ. අපි එහෙනම් කපලා බලමු ඇතුළ කොහොමද කියලා. ඉතින් මේ cheesy spinach tender salmon එකලා crusty බයිට් එකක් කටට ගන්නකොට මේකේ පුදුම රසක් දැනෙන්නේ. මම හිතනවා ඔයාලා මගේ මේ වීඩියෝ එකට ගොඩක් කැමති ඇති කියලා. ඉතින් වීඩියෝ එකත් එක්කලා රැඳී සිටිය ඔයාලට ගොඩක් ස්තුතියි. ඉතින් ඔයාලත් මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා ඔයාලගේ වටිනා කමෙන්ට් එකකුත් සඳහන් කරලා ජානකීස් කිචන් එකත් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගත්තොත් ඔයාලට දිගටම channel එකත් එක්කලා රැඳී ඉන්නත් පුළුවන්. අපි ආයෙත් මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.